මම මගේ නම චාන්දනි පුස්සපිටිය. මම ලංකාවේ නුවර. මගේ පවුලේ සහෝදරයෝ දෙන්නෙක් ඉන්නවා. මගේ අම්මයි තාත්ති නම් රස්සාවල් කරන්නේ නෑ. මං මෙහෙ වැඩට ඇවිල්ලා කෙයාගිවර් කෙනෙක් විදිහට ඇවිල්ලා අවුරුද්දක් මං වැඩ කරනවා මේ ඇක්ටිව් ග්ලෝබල් එකේ. මේ ආයතනයෙන් ලබා දුන් සහයෝගය ගොඩාක්ම අගය කරනවා. ඇත්තටම ඒගොල්ලෝ ගොඩාක්ම සැලකිලිමත් වෙනවා අපි ගැන. ඇත්තටම සහෝදරයන් වගේ අපි ගැන හොයලා බලනවා. මං හුඟක්ම සතුටු වෙනවා ඇක්ටිව් ග්ලෝබල් එකේ වැඩ කරන්න ලැබිච්ච ආයතනය යටතේ වැඩ කරන්න ලැබිච්ච එක ගැන. එයා දැනට මං එතන මාස 4ක් වැඩ කරනවා. ඇත්තටම හොස්පිටල් ඉන්න ඕන පේෂන්ට් කෙනෙක්. මම ගෙදර තියලා බලා ගන්නවා. හරි කියුට් ලස්සන ග්‍රෑන්ඩ් මදර් කෙනෙක් බලාගන්නේ මං. මං හරි සතුටක් ලබනවා මේ රැකියාව තුළ. ඇත්තටම මං ගොඩක් සතුටු වෙනවා මට මේ ඇක්ටිව් ග්ලෝබල් කියන ආයතනය සමග වැඩ කරන්න ලැබීම ගැන. ඒගොල්ලොන්ගෙන් ලැබෙන සහයෝගය හරිම වැදගත්.